ආයුබෝවන් සුබ දවසක් ඔයාලා හැමෝටම. ඔන්න ඉතින් අදත් මම ඔයාලට ලස්සන සාරී එකක් අරගෙන ආවා. ඉතින් මම ගොඩක් සරලව තමයි ඔයාලට මේ වීඩියෝ එක කරන්නේ. මොකද මගේ පාඩම් මාලාවේ මම කලින් විස්තරාත්මකව වීඩියෝ එකක් දාලා තියෙනවා ලේස් ඇප්ලික් ක්‍රමයට සාරී එකක් කොහොමද වර්ක් කරගන්නේ කියලා. ඉතින් ඒක බලපු අයට ගොඩක් පහසු වෙයි මේක හදාගන්න. ඉතින් අපි බලමු මේ ක්‍රමය පාවිච්චි කරලා කොහොමද ලස්සන සාරී එකක් හදාගන්නේ කියලා. මෙතන තියෙන්නේ අද මම මගේ සාරී එකට පාවිච්චි කරපු දේවල් ටික. මෙතන තියෙනවා ගෝල්ඩ් පාට 4mm ස්ටෝන් එක. මෙතන තියෙනවා 6mm ගෝල්ඩ් පාට pearl එක, half pearl එක. මෙතන තියෙනවා multi color black pearl එක 5mm එක. මෙතන තියෙන්නේ ගෝල්ඩ් පාට water drop stone එක. fabric glue එක තමයි පාවිච්චි කරේ. ඊට අමතරව මෙන්න මේ වගේ මේ embroider කරපු මේ border එකක් තමයි පාවිච්චි කරලා තියෙන්නේ. මගේ සාරී එකට අද මම පාවිච්චි කරලා තියෙන්නේ වැලන්ටිනා වර්ගයේ සාරී එකක්. මේකේ ලේස් ටික ඇප්ලික් කරලා තියෙන්නේ අපේ ඩිසයින් එකේ සාරියේ පොට කොටසට සහ පපුව කොටසට එන විදිහට තමයි ලේස් ඇප්ලික් එක කරලා තියෙන්නේ. ඒකේ බෝඩර් එක මම දාලා තියෙන්නේ ගෝල්ඩ් පාට 6mm half pearl එකෙන් සහ 4mm ගෝල්ඩ් පාට ස්ටෝන් එකෙන් තමයි මගේ සම්පූර්ණ සාරී එකේ බෝඩර් එක මේ තියෙන්නේ. මගේ සාරී එකේ බෝඩර් එක මම මේ එම්බ්‍රොයිඩර් ලේස් බෝඩර් එකක් තමයි පාවිච්චි කරලා තියෙන්නේ. ඒක මෙන්න මේ විදිහට එක දිගට ඩිසයින් එක තියෙන්නේ. එතකොට ඒකෙන් දිගට මේ අගට දාලා තියෙන්නේ මේ විදිහටම දිගට තියලා තියෙන බෝඩර් එක තමයි මේ මෙතන මේ දිගට සම්පූර්ණයෙන් දාලා තියෙන්නේ. එතකොට මේ බෝඩර් එකට සම්පූර්ණ මම ඩිසයින් එක වැහෙන්න මේ විදිහට 4mm ගෝල්ඩ් පාට ස්ටෝන් පුරවලා තියෙනවා සම්පූර්ණයෙන්ම ඩිසයින් එකට. ගෝල්ඩ් පාට 4mm ස්ටෝන් එක තමයි පුරවලා තියෙන්නේ. ඊට අමතරව මේ මැද කොටස් වලට මම සම්පූර්ණයෙන්ම දාලා තින්නේ 5mm multi color black pearl එක තමයි half pearl පාවිච්චි කරලා තියෙන්නේ. ඒ දෙකත් පාවිච්චි කරලා තමයි මේ border එක සම්පූර්ණ පුරවලා තියෙන්නේ. ඊට අමතරව අපේ මේ ඉතුරු හිස්තැන් වලට මම multi color 4mm rose පාට pearl එක පාවිච්චි කරලා තියෙනවා. ඒක මල් වලට පාවිච්චි කරලා නැහැ. මේ හිස්තැන් වලට තනින් තැනට තමයි සාරියේ පාටට ගැලපෙන විදිහට ඒක පාවිච්චි කරලා තියෙන්නේ. ඊට පස්සේ පළුව ඒ විදිහට හදාගත්තට පස්සේ ඊළඟට මේ විදිහට නැවතත් දෙපැත්තටම පළුව උඩට විහිදෙන විදිහට තමයි සම්පූර්ණයෙන් මේ බෝඩර් එකේ එක මලක කොටසක් වෙනම කපලා තමයි මේක අපි ආයෙත් තවත් ඩිසයින් එකක් විදිහට තියලා තමයි මේ සාරී එකට මේ සම්පූර්ණ උඩට වීදිලා යන ආකාරයට තමයි මේක අලවලා තියෙන්නේ. ඒ අතරටත් මල්ටි කලර් රෝස පාට pearl එක දාලා තියෙනවා 4mm pearl එක. සම්පූර්ණ මේවට පාවිච්චි කරලා තියෙන්නේ half pearl. ඊට පස්සේ මගේ සාරී එකේ පොට කොටසට සම්පූර්ණයෙන් ස්ටෝන් සහ pearls එකතු කරලා තියෙනවා. මේ මැද්දට රටාවක් විදිහට තමයි මම මේ දෙක මාරුවෙන් මාරුවට එකතු කරලා තියෙන්නේ. ඒ ස්ටෝන්ස් pearl වලට water drop stone එකක් දාලා තියෙනවා. ඉතින් මේ විදිහට ටිකක් වැඩිපුර ළඟ තමයි ඩිසයින් එක දාලා තියෙන්නේ. ඊට පස්සේ අපි අපේ මේ පොට කොටසට එන වාටිය නීට් කරගන්න ඕනේ. ඔයාලට පුළුවන් මේක pearl එක අලවලා තියෙන තැනින් මෙහෙම අපේ රෙද්ද මෙහෙම සම්පූර්ණයෙන් කපලා අයින් කරන්නත් පුළුවන්. නැත්නම් ඔයාලා වර්ක් කරන්න කලින් මෙතන සාරියේ අඟලක් විතර ඉතුරු කරලා බෝඩර් එක දාන්න පටන් ගන්න. එහෙම දාලා මෙහෙම අපිට මේ වගේ ඇතුල් පැත්තට නමලා මේක මැෂින් එකේ නෙමෙයි අපිට අතින් නිකන් මහගෙන යන්න පුළුවන්.
එතකොට මේකේ මහන එකේ මේ වගේ චුට්ටක් ඉතුරු කරලා මේක මහගන්න එකේ වාසිය තමයි අපිට මේ පොට චුට්ටක් අපිට මේක ශක්තිමත්ව තියාගන්න පුළුවන්. ඒක නිසා ඒක ගොඩක් වැදගත් වෙනවා. ඒක නිසා ඔයාලා මේ බෝඩ් එක දාන්න කලින් වර්ක් එක කරන්න කලින් මෙතනින් අඟලක් විතර ඉතුරු කරලා ඔයාලා මේ පැත්තෙන් බෝඩ් එක දාගන්න. එතකොට අපිට මේ වගේ බෝඩ් එක ඇතුළට නමලා මේක මහගෙන යන්න පුළුවන්. මේ තියෙන්නේ මගේ සාරී එකේ පපුව කොටසට එන කොටසට දාගත්ත ඩිසයින් එක. මම මුලින් කිව්වා මේක පපුවට සහ පොටට එන ඩිසයින් එකක් දාලා තියෙන්නේ කියලා. ඉතින් මේකත් ඒ විදිහම තමයි. අපේ බෝඩ් එක මෙහෙම ලයින් එකක් ගිහිල්ලා තියෙනවා. ඊට පස්සේ අපි එකකින් කොටස් කපලා අරගෙන තමයි මේක ලස්සනට පපුව කොටසට එන විදිහට හැඩයක් ආකාරයට මේක අල්ලගන්නේ. ඉතින් මේක සම්පූර්ණම උරහිසේ ඉඳන් පහළ ඉන දක්වාම මේ බෝඩ් එක දාලා තියෙනවා. එතකොට උස ප්‍රමාණය කවුරු වුණත් මේක යාට අඳින්න පුළුවන් එහෙම ප්‍රශ්නයක් වෙන්නේ නැහැ. බෝඩ් එක අපිට ඕන විදිහට සම්පූර්ණයෙන්ම දිගට තියෙන නිසා ප්‍රශ්නයක් නැතුව අඳින්න පුළුවන්. එතකොට මේ තියෙන්නේ ඒ සාරියේම ජැකට් පීස් එක. ඒ සාරිය එකෙන්මයි මම බ්ලවුස් එක වර්ක් කරලා තියෙන්නේ. මේ විදිහට අපි සාරියට දාපු බෝඩර් එකම මේ තියෙන්නේ ජැකට් එකේ පිටිපස්ස කොටස. එතකොට එතන බෝඩර් එක මම සාමාන්‍ය විදිහට සාරියට දාගත්ත විදිහටම දාලා තියෙනවා. pearl multi color 4mm pearl එකයි රෝස් බ්ලැක් එකයි රෝස පාට 4mm pearl එකයි මාරුවට තමයි මේ විදිහට සම්පූර්ණ ජැකට් එකේ පිට කොටස වැහෙන විදිහට මහගන්න විදිහට තමයි මේ වර්ක් එක දාලා තියෙන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේකේ මේ වගේ ලේස් සාරි එකක් කරනවා නම් අපිට පුළුවන් මේකට අපි බෝඩර් එකට පාවිච්චි කරගත්ත මල්ම කොටස් පාවිච්චි කරලා ජැකට් එක ලස්සන විදිහට නිර්මාණය කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ඒ ජැකට් කොටසේ අත් දෙකට එන කොටස ඒක සම්පූර්ණ වර්ක් කරලා තියෙන්නේ. ඒකත් අපි සාරියට පාවිච්චි කරපු බෝඩර් එකම දිගට දාලා තියෙනවා අත් දෙකටම. ජැකට් එකේ තිබුණු විදිහටම සම්පූර්ණ අතට පර්ල්ස් වලින් වර්ක් එක එන විදිහට තමයි මේක වර්ක් කරලා තියෙන්නේ. ඉතින් ඔයාලට අතටත් අවශ්‍ය නම් අපි අර ගන්න ලේස් වර්ග වලින් ඔයාලා මොන හරි පාවිච්චි කරන දේවල් වලින් මේම ලස්සනට ලේස් මල් ටිකක් ඇප්ලික් කරලා තියන්න පුළුවන්. එතකොට තවත් ලස්සන වෙනවා. ඉතින් මම ඔයාලට තවත් ලස්සන සාරි එකක් මේ අරන් ආවා කියලා දෙන්න. මේකත් ඉතාමත් ඉක්මනින් සහ ඉතාමත් සරලවම කරගන්න පුළුවන් ලස්සන සාරි ඩිසයින් එකක්. ඉතින් මේකට පාවිච්චි කරලා තියෙන්නේ මම බෝඩර් එකක්. මේකට පාවිච්චි කරලා තියෙන්නේ මම වැලන්ටිනා වර්ගයේ සාරි එකක්. ඉතින් මේකේ සම්පූර්ණ බෝඩර් එක යන්නේ මේ විදිහට. සම්පූර්ණ සාරියෙම තියෙන්නේ මෙන්න මේ වගේ ගෝල් පාටින් ගිය බෝඩර් එකක් තමයි තියෙන්නේ. එතකොට මේක සම්පූර්ණයෙන් ෆැබ්‍රික් ග්ලූ වලින් අලවලා තියෙන්නේ. මේක මහලා නෙමෙයි තියෙන්නේ. ෆැබ්‍රික් ග්ලූ වලින් අලවලයි තියෙන්නේ. එතකොට මේකට පාවිච්චි කරේ මම මෙතන মাল্টি කලර් පර්ල් තියෙනවා. ස්ටෝන් එක තියෙනවා. කප් එක වගේ තියෙන ගෝල් පාට ස්ටෝන් එක තියෙන්නේ මේකේ. ඒතර මේකේ බෝඩර් එක ගත්තේ වෙනම. බෝඩර් එකට මේ පර්ල් ස්ටෝන් අල්ලලා තිබුණේ නැහැ. ඉතින් මම normal බෝඩර් එකක් අරගෙන ඊට පස්සේ තමයි මේ ස්ටෝන් එකයි පර්ල් එකයි මේ විදියට සම්පූර්ණ සාරියේ මුළු බෝඩර් එකටම වර්ක් කරලා තියෙන්නේ. ඉතින් මේ සාරි එකෙත් සම්පූර්ණ පොටට මෙන්න මේ විදියට තමයි වර්ක් එක තියෙන්නේ. මැද්දට වර්ක් එක තියෙන්නේ. ලස්සනට පර්ල් වලිනුයි ස්ටෝන් එකිනුයි චූටි මලක් විදිහට තමයි මේකේ සම්පූර්ණ වර්ක් එක යන්නේ. normal ස්ටෝන් එකයි පර්ල් එකයි තියෙනවා. චුට්ටක් ළඟ තමයි ඩිසයින් එක දාලා තියෙන්නේ. ඉතින් මේකේ බෝඩර් එකත් මම මේ විදිහට කන පිට පැත්තෙන් මහලා තියෙන්නේ. මැෂින් එකේ නෙමෙයි. අතින් මහලා තියෙන්නේ මේක බෝඩර් එක නමලා. ඉතින් මේ විදිහට මහගත්තාම දැන් ඔයාලට මේක මෙතනින් කපලා අයින් කරන්නත් පුළුවන්. මොකද බෝඩර් එක මෙතනින් ඉවරයිනේ. ඒක නිසා මෙතනින් කතුරෙන් සාරියේ වැඩි කොටස කපලා ඉවත් කරන්නත් පුළුවන්. හැබැයි එහෙම කරනවට වඩා අපේ මේ පොටට පොඩි මේ ශක්තිමත් බවක් ලැබෙනවා. අපිට මේ විදිහට බෝඩර් එක නමලා මහ ගන්න පුළුවන් නම් ඒක ඉතින් වඩාත් හොඳයි. එහෙම නැත්නම් අපිට මේ බෝඩර් එක ළඟින් මෙහෙම සාරිය මෙහෙම කපලා අයින් කරගන්නත් පුළුවන්.
මේකේ බෝඩර් එක ගෝල් පාට බෝඩ් එකක් නිසා මම මේකට ජැකට් එක වර්ක් කරලා තියෙන්නේ ගෝල් පාට වැලන්ටිනා රෙදි කොටසකින්. ඉතින් මෙතෙන්ට මම යාරයක් තියලා තියෙනවා මෙතෙන්ට. එතකොට ඒකටත් මම ලස්සන වර්ක් එකක් දාලා තියෙන්නේ. මේ ජැකට් එකට මේ තියෙන්නේ අත් දෙක කොටසට අගට තමයි මේ වර්ක් එක දාලා තියෙන්නේ. ඉතින් මෙතෙන්ට මම පාවිච්චි කරලා තියෙන්නේ කළු පාට মালටි කලර් පර්ල් එකයි ගෝල් පාට කප් එක වගේ තියෙන ස්ටෝන් එකයි තමයි මේ පාවිච්චි කරලා තියෙන්නේ. ඉතින් ඒකත් මම ලස්සන ඩිසයින් එකක් විදිහට මම මේක අලවලා තියෙනවා. මේ කොටස තියෙන්නේ අත්වලට. ඉතින් මෙන්න මේ විදිහට තමයි මම අත් දෙකට අග වාටියට එන විදිහට ලස්සනට වර්ක් එක දාලා තියෙන්නේ. මේක ඔයාලට එහෙම ප්‍රශ්නයක් නෑ. සම්පූර්ණ මෙහෙම අතේ මුල් කොටසට යනකම් මෙහෙම ඔයාලට තැනින් තැනට හරි මේ සාරියකට මැච් වෙන විදිහට මල් විදිහට හරි පර්ල් ස්ටෝන් ඔයාලට කැමති විදිහකට මේක පාවිච්චි කරන්න පුළුවන්. සාරි ජැකට් එකේ අත් දෙකට සහ පිට කොටසට වර්ක් එක දාගන්න විදිහ මම වීඩියෝ වලින් කියලා දීලා තියෙනවා ඔයාලට. ඔයාලට ඒක බලපු කෙනෙක් නම් මේක ඉතාමත් පැහැදිලි ඇති. ඔයා නොබලපු කෙනෙක් නම් මගේ වීඩියෝස් වලට ගිහින් බලන්න මම ජැකට් එක වර්ක් කරන විදිය කියලා දීලා තියෙනවා. එන්නේ මගේ සාරි ජැකට් එකේ පිට කොටසට පිටිපස්සේ පිට කොටසට එන වර්ක් එක තමයි මේ තියෙන්නේ. අත් දෙකේ විදිහටමයි පිට කොටසටත් වර්ක් එක දාලා තියෙන්නේ. ඉතින් මගේ වීඩියෝ එක හොඳයි නම් ඔයාලා ලයික් එකක් දාන්න. තව මේ වගේ දේවල් ඉගෙන ගන්න කැමති කෙනෙකුට සම්බන්ධ වෙන්න ෂෙයා කරන්න. ඉතින් තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් ඔයාලා හැමෝටම සුබ දවසක්.